ලස්සන තැන් බලන්න රැඳී සිටින්න ටිචි ස්ටයිල් එක. අද අපි යන්නේ කඩියල්ලෙන දියැල්ල බලන්න. ඔව් යාළුවනේ දැන් මම ඉන්නේ මහනුවර දිස්ත්‍රික්කෙත් නෙවෙයි නුවර දිස්ත්‍රික්කෙත් නෙවෙයි. ඒ දිස්ත්‍රික්ක දෙක අතර මැද ස්ථානයක තමයි මම ඉන්නේ. මොකද යාළුවනේ මෙතනින් එහා පැත්ත මහනුවර දිස්ත්‍රික්කය, ඒ වගේම මෙහා පැත්ත නුවර දිස්ත්‍රික්කය. ඒ වගේම කඩුගන්නාව නෝ ප්‍රදේශ වෙන් වෙන්නේ මෙතනින්. ඒ වගේම කඩියල්ලෙන නගරය සහ කැටබුලාව කියන ග්‍රාමය වෙන්වන්නේ මම ඉන්න තැනින්. දැන් ඇවිල්ලා ඉන්නේ ගමනාන්තේ. එහෙමත් නැත්නම් කඩියල්ලෙන දියැල්ල වෙත. අපි උඩට ගිහිල්ලා බලමු කොහොමද මේ දියැලේ සුන්දරත්වය කියලා. ඔය යාළුවනේ මේ කඩියල්ලෙන දියැල්ල ස්තර කීපයකින් ගලා හැලෙනවා. ඔයාලට දැන් බලන්න පුළුවන් මේ තියෙන්නේ ඉහළ මහල, මේ තියෙන්නේ දෙවෙනි මහල. ඊට අමතරව ඔයාලට මේ පාරෙන් එහා පැත්තේ තුන්වෙනි මහලක් බලන්න පුළුවන්. ඒක හොඳටම බලන්න ඔයාලා යන්න ඕනි පාරේ එහා පැත්තට ගියොත් අපිට ලස්සනට බලන්න පුළුවන්. දියැල ආශ්‍රිතව අපිට ජල විදුලි බලාගාර දෙකක් බලා ගන්න පුළුවන් කුඩා ප්‍රමාණය. එහා පැත්තෙන් දැන් ඔයාලට මේ පේන්නේ එක් ජල විදුලි බලාගාරයක්. ඒ වගේම මේ දියැල ආරම්භ වන ස්ථානයේ ඒ කියන්නේ මේ හරියේ තව විදුලි බලාගාරයක් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි දැන් දියැලේ උඩට යන්නයි හදන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට පේනවා ඉතාමත් පටු. ඒ වගේම මඩ පාරක් තමයි තියෙන්නේ, පොඩි පාරක්. ඒක නිසා ඔයාලා එනවනම් අනිවාර්යයෙන්ම ඔයාලගේ ආරක්ෂාව ගැන සැලකිලිමත් වෙන්න. මේ දවස්වල මෙහෙට ටිකක් වැසි සහිත කාලගුණයක් තමයි තියෙන්නේ. ඒකත් එක්ක මඩ වෙලා තියෙනවා පාර. හරිම ලස්සනයි. දැන් ඔයාලට මෙතනින් පේනවා යාළුවනේ ආරුක්කු පාලම. මේ ආරුක්කු පාලම හරහා තමයි මහනුවර දිස්ත්‍රික්කය සහ නුවර එළි දිස්ත්‍රික්කය යා වෙලා තියෙන්නේ. මේ පාලම මතින් ආරුක්කු මතින් ජලය එහාට ගමන් කරන එක තමයි මේකේ තියෙන විශේෂ දේ. එහෙමත් නැත්නම් ගොඩක් ලස්සන දේ. අද නම් අපිට එක ආරුක්කුවකින් විතරයි ජලය ගමන් කරන විදිහ පේන්නේ. දැඩි ප්‍රපාතයක් තියෙනවා යාළුවනේ. මෙතනින් වැටුණොත් දියැල්ලේ තමයි. ඒ නිසා මෙතනින් වැටුණොත් පහළ දියැල්ලටම වැටෙනවා යාළුවනේ. ඒක නිසා පරිස්සමෙන් අඩේ තියලා පරිස්සමෙන් එන්න ඕනේ. මේ පාර හරිම හුරු නැති කෙනෙක්ට නම් යන්න ටිකක් අපහසුයි. ඉන්නේ දියැල්ලේ දෙවෙනි මහලේ. ඔයාලට මෙතනින් හොඳට බලා ගන්න පුළුවන් මේකේ ලස්සනම දේ ආරුක්කු පාලම. මේ ආරුක්කු පාලම හරහා ගමන් කරන ආකාරය ඉතාමත් ලස්සනට අපිට දෙවෙනි මහලට ආවම බලා ගන්න පුළුවන්.
දෙවෙනි තට්ටුවේ. ඉතාමත් ලස්සනයි. ඒ වගේම මෙතනට ආපුවම දැනෙන හැඟීම වචනෙන් විස්තර කරන්න බෑ. මොකද මේ සබාදහම කොච්චර ලස්සනද කියලා හිතෙනවා. ඉතින් යාළුවනේ මම ඔයාලට ආරාධනා කරනවා එන්න මේ තැන්වල තියෙන සුන්දරත්වය අත්විඳින්න. ඒ විතරක් නෙවෙයි අපේ අනාගත පරපුරට මේ ලස්සන මේ විදිහටම ඉතිරි කරලා යන්න අවශ්‍ය කරන්නත් එපා යාළුවනේ. ඔයාලට පේනවා මේ කඩියල්ලෙන දිය ඇල්ල මීටර් 20ක විතර උසක ඉඳන් තමයි පහළට කඩාගෙන හැලෙන්නේ. හරිම ලස්සනයි. ඔයාලට ආවොත් මේ දිය ඇල්ලේ තැන් කිහිපයකින් නාන්න පුළුවන්. දැන් අපි ඉන්නේ මේ දෙවන මහලේ. මෙතනත් නාන්න හොඳ තැනක්. හැබැයි ඔයාලගේ ආරක්ෂාව තමයි පළවෙනි දේ. ලංකාවේ වෙන ලස්සන තැන් වගේම මෙතනත් දකින්න තියෙන කනගාටුදායක දෙයක් තමයි යාළුවනේ මේ. ඔයාලට පේනවනේ. ඉතින් ඔයාලගේ පුංචි ඉල්ලීමක් කරන්න කැමතිම මේ වගේ තැන් වලට එනවනම් පුළුවන් තරම් පොලිතින් ප්ලාස්ටික් වලින් වැළකීලා එනවනම් ගොඩක් හොඳයි. ඔව් යාළුවනේ අපි දැන් ඉන්නේ දියැල ළඟම තියෙන නරඹු මධ්‍යස්ථානයේ. අසලමින් නරඹු මධ්‍යස්ථානයේ දැන් නම් පාවිච්චි කරන්න බැරි තරමටම අබලන් වෙලා තියෙනවා. ඒ වගේම මේ තියෙන්නේ ඒ නරඹු මධ්‍යස්ථානයේ මේ පහලින් ඔයාලට දැක බලා ගන්න පුළුවන් පුංචි විදුලි බලාගාරය. මේ විදුලි බලාගාරයට දැන් නම් අපිට යන්න බෑ. මොකද මේ විදුලි බලාගාරයට යනවා නම් විශේෂ අවසරයක් ගන්න ඕනේ. ඉතින් ඔයාලා එනවා නම් කලින් අවසරයක් අරගෙන මේ විදුලි බලාගාරය බලන්නත් පුළුවන්. තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. එහෙනම් යාළුවනේ අපි ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්.